LTTE ත්‍රස්ත ග්‍රහණයෙන් මිදී පැමිණෙන තමන්ට අවශ්‍ය සියලු පහසුකම් රජය මගින් ලබා දී ඇතැයි එම ජනතාව පවසති. LTTE ත්‍රස්තයන්ගෙන් මිදී තමන් රජයේ පාලන ප්‍රදේශ වෙත පැමිණියේ දැඩි විශ්වාසයකිනි. එම විශ්වාසය කිසිදු අයුරකින්වත් මේ වන තෙක් බිඳී නැතැයි එම ජනතාව පෙන්වා දෙති. විශේෂයෙන් ආරක්ෂක අංශ වෙත පැමිණි මොහොතේ සිට තමන්ට ලබා දුන් සහයෝගය පිළිබඳ සෑහීමකට පත්ව සිටින බවද එම ජනතාව අප වාර්තාකරු සමග ප්‍රකාශ කර තිබේ. වනි ආඥාපති මේජර් ජෙනරාල් ජගත් ජයසූරිය මහතා ඊයේ එම ජනතාව වෙසෙන සුබ සාධන මධ්‍යස්ථානවලට ගොස් ඔවුන්ගේ අවශ්‍යතා පිළිබඳ සොයා බැලීය. ඔවුන් එහිදී වනි ආරක්ෂක ආඥාපතිවරයාට කියා සිටියේ සියලු පහසුකම් තමන්ට ලැබී ඇති බවයි. ඔවුන්ගේ ආරක්ෂාව මෙන්ම ආහාර පාන පිළිබඳවද මෙහිදී වන්නි ආඥාපතිවරයා සොයා බැලීය. රජය මෙන්ම යුද හමුදාවද ඔවුන්ගේ අවශ්‍යතා පිළිබඳ නිරන්තරයෙන් සොයා බලන අතර ඒවා ඉටු කර දීමටද කටයුතු කරමින් සිටියේ.